SK Enterprises. Malabi. Neo Fun Night. වැව්බැඳි රාජ්‍ය විල්බැඳි දනව්ව කලා ලෝකයට එකතු කළ රාජ්‍ය නර්තන වේදියා ඒ වගේම ලකාවේ ජනප්‍රියම ජනකාන්තම ප්‍රවීණ ගායන ශිල්පියා දුකත් හද කරගෙන හිටිය හැමෝම ආස කළේ ඒ හඬටයි සහරා ෆ්ලෑෂ් සමඟ සේනානායක සුනු සුනුම වැටුනේ
ද සුන්නු විසුනුවම වැටුනේ ආතතරි දුනේ අවුරුද හැඳුනේ තුන් රිය මොහොතක් නතර උනේ
වැඩට වැඩට බරට ඉන්න සේනානායක වෙරළියද්ද අතුරු ගිරියට ආපු වෙලාවේ දැන් බලන්න ඔක්කොම එකතු වෙලා වෙරළියද්දට විසිල් එකක් අත් පුඩියක් ආදරෙන් බොමි සුදී SK Enterprises Malabi බොමි සුදී මෙන්න ඔබේ ඉල්ලුමට යලි යලි වේදිකාවේ හැඩට ඉන්න බරට ඉන්න සේනානායක වෙරළියද්ද චමෙත බලවන්නට දෙමු දහන්න රයිට් සතුටේ හන්න
Hey!